පසුගිය සති දෙක පුරාම දිවයිනේ බොහෝ ප්‍රදේශවල පැවතුනේ වියලි කාලගුණ තත්ත්වයක්. ඉතින් මෙම තත්ත්වය ඉදිරි සතියේත් පවතීවිද? නැත්නම් වැසි නැවත වැඩි වේවිද? ඒ වගේම මේ දිනවල පවතින එල් නිනෝ තත්ත්වය ඉදිරි කාලගුණයට බලපාන්නේ කොහොමද? අද වීඩියෝවෙන් ජූලි 24 සිට අගෝස්තු 3 දක්වා කාලයට අදාළ වර්ෂාපතන අනාවැකිය, ජූලි 11 සිට 21 දක්වා කාලයේ වර්ෂාව, උෂ්ණත්වය සහ සුළං පිළිබඳ නිරීක්ෂණ, එල් නිනෝ තත්ත්වය පිළිබඳ යාවත් කාලීන කිරීම ඇතුළු ශ්‍රී ලංකාවේ නවතම කාලගුණ තත්ත්වය පිළිබඳ වැදගත් තොරතුරු අපි ඔබ වෙත රැගෙන එනවා. මෙම සිතියමෙන් ශ්‍රී ලංකාවේ ඍතූන් මත පදනම් වූ දේශගුණික කලාප නිරූපණය වෙනවා. අපි මෙම වීඩියෝවේ ඉදිරිපත් කරන වර්ෂාපතන සහ උෂ්ණත්ව දත්ත සියල්ලම මෙම දේශගුණික කලාප පදනම් කරගෙන සකස් කර තිබෙනවා. දැන් පසුගිය සතියේ වර්ෂාපතන නිරීක්ෂණයට යොමු වෙමු. ජූලි 15 සිට 21 දක්වා කාලයේදී ශ්‍රී ලංකාවේ සාමාන්‍ය දෛනික වර්ෂාපතනය මිලිමීටර් 0.2ක් ලෙස වාර්තා වුණා. ඒ වගේම ජූලි 11 සිට 20 දක්වා කාලයේදීත් ජූලි මාසයට සාමාන්‍යයෙන් ලැබෙන ප්‍රමාණයට වඩා අඩු දිනකට මිලිමීටර් 1 සිට 2 දක්වා වර්ෂාපතනයක් පමණක් බොහෝ ප්‍රදේශවලට ලැබී තිබෙනවා. බටහිර බෑවුම් සහ කඳුකර ප්‍රදේශ හැර දිවයිනේ අනිකුත් බොහෝ ප්‍රදේශවල ඉතා සුළු වර්ෂාපතනයක් පමණක් වාර්තා වුණා. පසුගිය සතියේ වැඩිම දෛනික වර්ෂාපතනය වාර්තා වූයේ ජූලි 20 වෙනිදා කොළඹින් මිලිමීටර් 5ක් සහ එදිනම රත්මලානින් මිලිමීටර් 4.5ක් ලෙසයි. මෙවැනි නවතම කාලගුණ සහ දේශගුණික තොරතුරු දිගටම දැන ගැනීමට අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න. දැන් ඉදිරි සතියේ අනාවැකියට යොමු වෙමු. ජූලි 21 සිට 27 දක්වා කාලයේදීත් පසුගිය සතියට සමාන වර්ෂාපතන රටාවක් අපේක්ෂා කරනවා. ඒ අනුව බටහිර කඳුකරය, බටහිර තැනිතලා, දකුණු තැනිතලා සහ නැගෙනහිර තැනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 15 සිට 25 අතර වර්ෂාපතනයක්ද, නැගෙනහිර කඳුකරය සහ උතුරු තැනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 0 සිට 15 අතර වර්ෂාපතනයක්ද ලැබිය හැකියි. ඉන්පසුව ජූලි 28 සිට අගෝස්තු 3 දක්වා කාලයේදී වර්ෂාව නැවත වැඩි වනු ඇතැයි අපේක්ෂා කරනවා. ඒ අනුව බටහිර කඳුකරය, බටහිර තැනිතලා සහ දකුණු තැනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 45ත් 75ත් අතර වර්ෂාපතනයක්ද, සෙසු ප්‍රදේශවලට මිලිමීටර් 15 සිට 45 අතර වර්ෂාපතනයක්ද ලැබිය හැකි බව අපේක්ෂා කරනවා. මීළඟට එල් නිනෝ තත්ත්වය පිළිබඳ නවතම තොරතුරු වලට යොමු වෙමු. මේ වන විටත් එල් නිනෝ තත්ත්වය සමග ආසන්න පැසිෆික් සාගරයේ අඛණ්ඩව පවතිනවා. නීනෝ 3.4 කලාපයේ මුහුදු මතුපිට ජල උෂ්ණත්වය සාමාන්‍යයට වඩා සෙල්සියස් අංශක 1.2කින් ඉහළ ගොස් තිබෙනවා. ඉන්දියානු අර්ධද්වීපයේ බොහෝ ප්‍රදේශවලට සාමාන්‍ය වර්ෂාපතන රටාවන් අඩුවෙන් ලැබෙන අතර එය පවතින එල් නිනෝ තත්ත්වයන්ගේ සාමාන්‍ය ඍතුමය බලපෑමට අනුකූල වෙනවා. කෙසේ වෙතත් ඉදිරි සති දෙක තුළ ඊසාන දිග ඉන්දියාවට අධික වර්ෂාපතනයක් ලැබෙනු ඇතැයි අපේක්ෂා කරනවා. ඒ අතරම ඉන්දිය සාගරයේ මුහුදු මතුපිට ජල උෂ්ණත්ව රටාව තවමත් සාමාන්‍ය එල් නිනෝ තත්ත්වයකදී දක්නට ලැබෙන රටාවට වඩා වෙනස්ව පවතිනවා. වර්ෂාපතන පුරෝකථනයන්ට අනුව අගෝස්තු මාසයේ සිට ශ්‍රී ලංකාවට සාමාන්‍යයට වඩා වැඩි වර්ෂාපතනයක් ලැබීමේ හැකියාවක් පවතිනවා. එම හැකියාව අගෝස්තු සිට ඔක්තෝබර් දක්වා කාලයේදී 45%ක් වන අතර සැප්තැම්බර් සිට නොවැම්බර් දක්වා කාලයේදී එය 70%ක් දක්වා ඉහළ යා හැකි බව පුරෝකථන පෙන්වා දෙනවා. දැන් ශ්‍රී ලංකාවේ උෂ්ණත්ව තත්ත්වයන්ට අවධානය යොමු කරමු. ජූලි 15 සිට 21 දක්වා කාලයේදී ශ්‍රී ලංකාවේ සාමාන්‍ය උපරිම උෂ්ණත්වය සෙල්සියස් අංශක 32.4ක් ලෙස වාර්තා වුණා. එය පෙර සතියට සාපේක්ෂව සුළු අඩුවීමක්. ඉහළම සාමාන්‍ය උපරිම උෂ්ණත්වය සෙල්සියස් අංශක 35.7ක් ලෙස නැගෙනහිර තැනිතලාවෙන් වාර්තා වූ අතර අවම සාමාන්‍ය උෂ්ණත්වය සෙල්සියස් අංශක 17.7ක් ලෙස නැගෙනහිර කඳුකරයෙන් වාර්තා වුණා. සමස්තයක් ලෙස ජූලි මාසයට සාමාන්‍ය උෂ්ණත්ව රටාවක් දිවයින පුරා නිරීක්ෂණය වුණා. මීළඟට ශ්‍රී ලංකාවේ සුළං රටාව පිළිබඳ අවධානය යොමු කරමු. ජූලි 13 සිට 19 දක්වා කාලයේදී කිලෝමීටර් 1.5ක උස මට්ටමේදී සුළං ප්‍රධාන වශයෙන් වයඹ දිශාවෙන් තප්පරයට මීටර් 8 සිට
15 දක්වා වේගයකින් හමා ගියා. ඉදිරි සතියේදී එනම් ජූලි 22 සිට 28 දක්වා කාලයේදී මෙම සුළං තරමක් මන්දගාමී වෙමින් වයඹ සහ නිරිත දිශාවන්ගෙන් තප්පරයට මීටර් 4 සිට 8 දක්වා වේගයකින් හමා යනු ඇති බව අපේක්ෂා කරනවා. මීළඟ සතියේත් සිකුරාදා දින මේ අයුරින්ම නවතම කාලගුණික තොරතුරු රැගෙන එන තෙක් වීඩියෝ එක ෂෙයා කර ශ්‍රී ලංකාවේ දේශගුණික සාක්ෂරතාවයේ ඉහළ නැංවීමට ඔබත් දායක වන්න. ඒ වගේම අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න.